ආයිබෝන් කියලා පිළිගන්නවත් දවස් අපේ පුතාලා දුර සියලුම දෙනා තිතරමෙත YouTube නාලිකාවට සහභාගී වෙච්ච අපේ දරුවන්ටයි අනිවාර්යෙන්ම මේ අපේ දරුවන්ට කියන්නේ අනිවාර්යෙන් පුතේ දුවේ තිතරමෙත YouTube නාලිකාව අනිවාර්යෙන්ම subscribe කරගන්න අපේ පුතාලා දුරට අනිවාර්යෙන්ම වටේවි වීඩියෝස් දිගටම අරන් එන එකම නාලිකාව තිතරමෙත YouTube නාලිකාව කිව්වොත් නිවැරදි. එහෙනම් අනිවාර්යෙන් අමතක කරන්න එපා. තිතරමෙත YouTube නාලිකාව අනිවාර්යෙන්ම subscribe කරගන්න. හරි. එහෙනම් පුතා අපි යන් 6 වසරේ ද්‍රවමිනුම් පාඩමේ 16 අභ්‍යාසයටයි මේ යන්නේ අපි. හරි එහෙනම් බලමු කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. හරි කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. හරි පළවෙනි ගැටලුවට යන්. මැටි පහනකට පොල් තෙල් මිලිලීටර් 30ක් දැමිය යුතු වේ. මැටි පහන් 50ක් සඳහා දැමිය යුතු පොල් තෙල් ප්‍රමාණය ලීටර් හා මිලිලීටර් වලින් නිමානය කරන්න. එක පොල් තෙල් පහනකට මිලිලීටර් 30යි නේද? පොල් තෙල් පහන් 50කට මොකද කරන්නේ? එහෙනම් 30 වැඩි කරනවා 50යි. 3 වරක් 5 කීයද? 15යි. බිංදු 2යි. එහෙනම් ලීටර් හා මිලිලීටර් වලින් නේද ලියන්නේ කියන්නේ? එහෙනම් 1000 ධන 500 ලීටර් 1යි මිලිලීටර් 500යි. හරි දාගන්න. දෙවෙනි එක කෙනා අමුත්තන් දස දෙනෙකු සඳහා මීකිරි අනුභවයට කිතුල් පැණි මිලිලීටර් 500ක් පමණ අවශ්‍ය විය. එහෙනම් මිලිලීටර් 500ක් අවශ්‍ය වුණාලු කිතුල් පැණි. දෙවෙනි ගාන අමුත්තන් 15 දෙනෙකුට මීකිරි අනුභවය සඳහා අවශ්‍ය වෙන කිතුල් පැණි ප්‍රමාණය මිලිලීටර් වලින් නිමානය කරනවා. 10 දෙනෙකුට තමයි 500. එහෙනම් එක්කෙනෙකුට කීයද? 500 බෙදහල්ලා 10ෙන්. එහෙනම් 50 මිලිලීටර් මුන් කනවා නේ මට වෙන්නේ පෙරලනවද? මිලිලීටර් 50ක් කනවා. දෙල්ලන්නේ පැණි ගන්න ගැඹලයිද පොඩි. හරිද? එහෙනම් 15 දෙනෙකුට අවශ්‍ය ප්‍රමාණය මොකක් ගන්නෙ? වැඩි කරනවා 15ෙන් කීයද? මිලිලීටර් 50යි. බිංදුවයි 15 සරක් 5 කියන්නේ 75යි. මිලිලීටර් 750ක් විතරයි මේ වැඩේට. නේද? හරි. යන් තුන්වෙනි ගැටලුවට ඔහොම මොනවාද? තැඹිලි ගෙඩියක මිලිලීටර් 600ක් පමණ තැඹිලි වතුර ප්‍රමාණයක් ඇත. ඒ අනුව තැඹිලි ගෙඩි 10ක වල්ලක ඇති තැඹිලි ගෙඩි වලින් ලබාගත හැකි තැඹිලි වතුර ප්‍රමාණය ලීටර් හා මිලිලීටර් වලින් සොයන්නලු. හරි. එක තැඹිලි ගෙඩියක කොච්චරද? එක තැඹිලි ගෙඩියක 650 මිලිලීටර්ලු. එහෙනම් 10ක බලන්න ඕක ගන්න. 650 වැඩි කරලා ලබන් 10න් ලොකු දෙයක් නෑ. බාන ලේසිම ක්‍රමේ බිංදුව 2යි. එක් වරක් 65 මිලිලීටර්. එහෙනම් මිලිලීටර් 6500යි. එහෙනම් 6000 ධන 500යි. එහෙනම් 6යි ලීටර් 500යි මිලිලීටර් වෙනු නේද? කොහොම තමයි වෙන්නේ. හරි. එහෙනම් පුතා වෙන්න මේ වගේ තමයි ඉදිරියේදී අපි ගණිත ගැටලුව අපේ පුතාලා දුරට ගේන්නේ. එහෙනම් අමතක කරන්න එපා channel එක අනිවාර්යෙන්ම channel එක subscribe කරගන්න බලන්න. ඒ වගේම තිතරමැද YouTube නාලිකාවෙන් ගෙනෙන ඉදිරියේදී ගැටලු අවශ්‍ය දේවල් කමෙන්ට් වලින් මාව දැනුවත් කරන්න. ඒ වගේම පුතේ මේ ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ඉගෙන ගන්න කැමති අපේ දරුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන්ම 0.75 22යි 37යි 578 යන කියන මේ දුරකථන අංකයට අනිවාර්යෙන් WhatsApp ඔස්සේ තමන්ගේ නම, තමන්ගේ නගරය, තමන් ඉගෙන ගන්න පන්තිය අනිවාර්යෙන්ම දාලා මැසේජ් එකක් දාන්න. මම ඊට පස්සේ යාළුවට අනිවාර්යෙන්ම කන්ටැක්ට් කරනවා. එහෙමනම් අමතක කරන්න එපා. අපි යලිත් හමු වෙමු පුතේ. ආයිබෝන්.